සුබ දවසක් දුවේ පුතේ. අදත් සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. අදත් මම useful short sentences ටිකක් තමයි කරන්න යන්නේ. ඉතාම වැදගත් සුවිශේෂී වාක්‍ය ටිකක් තමයි දුවලා පුතාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේ ටික ගොඩාක් හොඳට ඉගෙන ගන්න හරිම වැදගත් වාක්‍ය ටිකක් තමයි සිංහල වාක්‍ය අපි ඉංග්‍රීසියට ට්‍රාන්ස්ලේට් කරන්නේ පරිවර්තනය කරලා ලියන්නේ. හොඳයි. අපි එහෙමනම් පටන් ගමු. පළවෙනි වාක්‍ය අපි දැන් එළියට යමු. එය තවදුරටත් වහින්නේ නැහැ. දැන් වැහැලා වැස්ස අඩු වුණාම කතා කරනවා අපි එළියට යමු තවදුරටත් වහින්නේ නැහැ කියලා. කොහොමද ඒක කියන්නේ? අපි දැන් එළියට යමු. Let's go out now. Let's go out now. මෙතන මම මේ ක්‍රමයේ කියලා දීලා තියෙනවා. Let us go කියන එක තමයි let's go. Let's go out now. කාට හරි යෝජනා කරනවා අපි දැන් යමු කියලා. ඒක කාරුණික ආයතනයක්. අපි දැන් යමු, අපි දැන් කමු, let's eat, let's run ඒ වගේ. Let's go out now. අපි දැන් එළියට යමු. Let's go out now. අපි දැන් එළියට යමු. එය තවදුරටත් වහින්නේ නැත. කොහොමද කියන්නේ? It is not raining. It is raining කියන්නේ වහිනවා. ඒ ක්‍රමය හොඳට ඉගෙන ගන්න. It is raining කියන්නේ වහිනවා. It is not raining කියන්නේ වහින්නේ නැහැ. මෙතන it is not raining කියන එක තමයි it isn't raining. ඒ ක්‍රමය හරි ලස්සනයි. ෂෝට් කරලා it is not raining කියන එක it isn't raining. anymore කියන්නේ තවදුරටත්. anymore කියන්නේ තවදුරටත්. තවදුරටත් වහින්නේ නැහැ. අපි දැන් යමු කියන එක කියන්නේ නේද? එතකොට කොහොමද කියන්නේ? Let's go out now. It isn't raining anymore. It isn't raining anymore. මේක හොඳට ඉගෙන ගන්න මේ ක්‍රමේ හරීම වැදගත් වාක්‍යයක්. හරි. ඊගාවට තව එකක් අපි බලමු. මට මහන්සි. මම දැන් නිදා ගන්න යනවා. සුබ රාත්‍රියක් වේවා. කොහොමද කියන්නේ? ගෙදරදී දැන් නිදා ගන්න යනකොට කියන්නේ මට මහන්සි. කොහොමද කියන්නේ? I am tired. I am tired. මට මහන්සි. මං කියලා තියෙනවා tired කියන එක එයාට දැනෙන දෙයක්නේ, ගති ලක්ෂණයක්නේ. එතකොට I am tired කියලා තමයි කියන්නේ මට මහන්සි. එතකොට මෙතන I am tired කියන එක I am tired. I am tired. එතකොට ඒක ලස්සනයි. I am tired කියනට වැඩිය I am tired. එතකොට I am going to bed now. I am going to bed. මම ඇඳට යනවා now. බලන්න එතන මම නිදා ගන්න යනවා කියන එක හරි ලස්සන විදිහට කියනවා. I am going to bed now. එතකොට එතනත් I am කියන එක ෂෝට් කරලා කියනවා I am. I am going to bed now. I am going to bed now. I am tired. I am going to bed now. හරිම ලස්සනයි. දැන් ඔය ගෙදරදීන් ඕගොල්ලන්ට කතා කරන්න පුළුවන්. ඊට පස්සේ සුබ රාත්‍රියක් වේවා, good night. දැන් අම්මට තාත්තට එහෙම නිදා ගන්න යනකොට කියන්න පුළුවන් අයියට අක්කට ගෙදරදී මේව පුරුදු වෙන්න කතා කරලා. I am tired. I am going to bed now. Good night. I am tired. I am going to bed now. Good night. හොඳයි. ඒ විදිහටයි කියන්නේ. ඊගාව වාක්‍යය අපි ගමු. She is on her way to work. ඇය වැඩට යන ගමන් ඉන්නවා. ඇය වැඩට යන ගමන් ඉන්නවා. මේකත් හරි ලස්සන වාක්‍යයක්. බලන්න she is on her way. ඇගේ මාර්ගයේ නේද? ඇය යනවා වැඩට කියන එක මේ කියන්නේ. She is on her way to work. To work කියන්නේ වැඩට යන ගමන්. Her way ඇගේ මාර්ගයේ ඇය යන මාර්ගයේ වැඩට යනවා කියන එක නේද? She is on. එතන යෙදෙන්නේ on කියලා. She is on her way to work. She is on her way to work. දැන් මම දාලා කියනවා නම් කොහොමද කියන්නේ? She is කියනවා. ඒ වගේ I am. I am on my way. හොඳට මතක තියාගන්න. I am on my way to work. මම වැඩට යන ගමන් ඉන්නවා. ඒ වගේ. හොඳට ඉගෙන ගන්න එක හරි ලස්සන වාක්‍ය පැටර්න් එකක්. She is on her way to work. She is on her way to work. ඇය වැඩට යන ගමන් ඉන්නවා. ඊගාව වාක්‍ය නිමල් is in his car. නිමල් is in his car. නිමල් ඔහුගේ කාර් එකේ ඉන්නවා. his car ඔහුගේ කාර් එකේ. නිමල් is ඉන්නවා in his car. එයාගේ කාර් එක ඇතුලේ කියනවා වගේ. එයාගේ කාර් එකේ ඉන්නවා. නිමල් is in his car.
නිමල් is in his car. නිමල් ඔහුගේ කාර් එකේ ඉන්නවා. හරි. ඊගව වාක්‍ය බලමු. Our father is driving to work. අපේ තාත්තා රිය පදවාගෙන වැඩට යනවා. තාත්තා රිය පදවාගෙන වැඩට යමින් ඉන්නවා. යමින් ඉන්නවනේ මේක continuous tense නේ. එතකොට our father is driving. අපේ තාත්තා කාර් එක පදවන්න යන කොහාටද? to work වැඩට. our father is driving to work. කවුරු හරි අහනවා where is your father කියලා. එතකොට කොහෙද තාත්තා කියලා අහනවා. එතකොට අපිට කියන්න පුළුවන් our father is driving to work. තාත්තා රිය පදවාගෙන වැඩට යමින් ඉන්නවා. මේකත් හරිම ලස්සන වාක්‍යයක්. ඉගෙන ගන්න. our father is driving to work. our father is driving to work. අපේ තාත්තා රිය පදවාගෙන වැඩට යමින් ඉන්නවා. ඊගාව වාක්‍ය අපි බලමු. කරුණාකර ඔච්චර සද්ද කරන්න එපා. මම වැඩ කරමින් ඉන්නවා. මොනවා හරි ඔය කම්පියුටර් එක හරි වැඩ කර කර ඉන්නකොට සද්ද කරද්දී ඒ වැඩේ කරන්න බෑනේ. ඒ වගේ අවස්ථාවක කියනවා please don't make so much noise. noise කියන්නේ සද්දය. so much noise ඔය තරම් ගොඩාක් ඔය තරම්. so much කියන්නේ ඔය තරම්. ඔය තරම් සද්ද කරන්න එපා. please don't make. do not කියන එක තමයි don't මෙතන. එතකොට please don't make. make කියන්නේ හදනවා නේද? මේ කියන්නේ හදනවා. please don't make so much noise. ඔය තරම් සද්ද කරන්න එපා. please don't make so much noise. I am working. I am working. I am working කියන එක තමයි මෙතන ලස්සන කරලා අපි කෙටි කරලා කියන්නේ I am working. I am working. එතකොට please don't make so much noise. I am working. please don't make so much noise. I am working. කරුණාකර ඔච්චර සද්ද කරන්න එපා. මම වැඩ කරමින් ඉන්නවා. මේවා හරිම ලස්සන වාක්‍ය පැටර්න්ස්. මේවා හොඳට ඉගෙන ගන්න. මේ වගේ තව අලුත් වාක්‍ය ඔයගොල්ලන්ට ඕන එකක් හදාගන්න පුළුවන් මේ ක්‍රමයට. මේ රටාව හොඳට ඉගෙන ගන්න දුවේ පුතේ. එතකොට ඔයගොල්ලෝ ගොඩාක් හොඳ ලස්සන වාක්‍ය හදන්න පුළුවන්. හොඳයි. අපි තව එකක් බලමු. My brother is having a bath. බලන්න මගේ අයියා නාන ගමන් ඉන්නේ. එතකොට bath කියන්නේ නෑමක්. ඒක noun එක. bath කියන්නේ නානවා. මෙතන bath කියන්නේ ක්‍රියාපදේ. ඒක නානවා. මෙතන bath කියන්නේ නෑම noun එක. My brother is having. මගේ අයියා බාත් එකක් ගන්නවා කියන එක වගේ. නාන එක කරනවා කියන එක තමයි කියන්නේ. මගේ අයියා නාන ගමන් ඉන්නේ කියන එක. හරිම ලස්සනයි මෙහෙම කතා කරනකොට. My brother is having a bath. My brother is having a bath. මගේ අයියා නාන ගමන් ඉන්නේ. මේවත් හොඳට ඉගෙන ගන්න. මේ වගේ ඔයගොල්ලන්ට ගොඩාක් සිමිල වාක්‍ය, සමාන වාක්‍ය හදන්න පුළුවන්. හොඳයි. ඊගාව එක හලෝ සරත් ඔබ පාටිය බුද්ධි විඳිමින් ඉන්නවද? ඔබ සාදය භුක්ති විඳිමින් ඉන්නවද? එතකොට මේ පාටි එක්ක සාදයක ඉන්නේ. එතකොට ඒ හම්බ වෙන යාළුවෙක්ගෙන් අහනවා හලෝ සරත් ඔබ සාදය භුක්ති විඳිමින් ඉන්නවද කියලා. කොහමද අහන්නේ? හලෝ සරත් are you enjoying the party? enjoy කියන්නේ සතුටු වෙනවා. සතුටු වෙමින් ඉන්නවා. හරිම වචනේ සතුටු වෙමින් ඉන්නවා. enjoying ඉන්නවා. භුක්ති විඳිමින් ඉන්නවා. එතකොට are you enjoying the party? ඔයා සතුටු වෙමින් ඉන්නවද මේ පාටි එකේ කියන එක. are you enjoying the party? are you enjoying the party? එතකොට ඒක continuous tense වලින් තාමත් කරමින් ඉන්න එක. අපි මේ continuous tense එකම කරානේ ගොඩක් continuous tense form එකෙන් තමයි වාක්‍ය ටික එන්නේ. ඒ වීඩියෝ එක බැලුවේ නැති අය ඒ පරණ වීඩියෝ ටිකත් බලලා හොඳට ඉගෙන ගන්න. එතකොට කොහොමද මෙතන අහන්නේ? hello සරත් are you enjoying the party? hello සරත් ඔබ සාදය භුක්ති විඳිමින් ඉන්නවද? ඔබ පාටිය එන්ජොයි කරමින් ඉන්නවද? සතුටු වෙමින් ඉන්නවද කියන එක. හරි. ඊගාවට මම රසවත් පොතක් කියවෙමින් ඉන්නවා මේ මොහොතේදී. කොහොමද ඒක කියන්නේ? I am reading. I am reading. මම කියවෙමින් ඉන්නවා an interesting book. an interesting. interesting කියන්නේ ගොඩක් රසවත්. ඒ කියන්නේ එක පිටුවක් කියලා ඊගාව පිටුව කියවෙනකන් ඉවසිල්ලක් නැහැ. ඒ වගේ හොඳ ලස්සන නවකතා හැම පොත් තියෙනවනේ. ඉතින් ඒ වගේ I am reading an interesting book. ගොඩාක් රසවත්. කොහොම interesting පොතක් කියවෙනවා. රසවත් පොතක් කියවෙනවා.
at the moment මේ වෙලාවේ මේ මොහොතේ at the moment කියන්නේ මේ මොහොතේ I am reading an interesting book at the moment මේ වෙලාවේ මම ගොඩක් රසවත් පොතක් කියවමින් ඉන්නවා. එතනත් I am කියන එක I am reading an interesting book. I am reading an interesting book at the moment. මේ මොහොතේදී මම රසවත් පොතක් කියවමින් ඉන්නවා. එතකොට අර කලින් එකටම සම්බන්ධයි ඒ පොත කියවලා ඔයාට මම දෙන්නම්. එතකොට මම එය ඔබට ණයට දෙන්නම්. මම එය අවසන් කළ විට ඒ මේ නවකතාව කියලා ඉවර වුණා මේ පොත කියලා ඉවර වුණාම මම ඔයාට ඒක ණයට දෙන්නම්. මෙතන ණයට දෙන්නම් කියන්නේ කියවලා දෙන්න ආපහු. පොත මගේනේ. එතකොට එයා කියවලා මට ආපහු දෙන්න ඕනේ ඒක. එහෙමයි. එතකොට මෙතන future tense එකෙන් අපි කියන්නේ I will lend. will කියන්නේ අනාගතේ. කියවලා ඉවර වෙලා මම ඔයාට දෙන්නම් කියන එක නේද? lend කියන්නේ ණයට දෙනවා. lend කියන්නේ ණයට දෙනවා. එතකොට කියවලා දෙන්න වගේ මෙතන පොත දෙන්නේ. එතකොට I will lend මම ඔයාට දෙන්නම්. it ඒක to you ඔයාට. I will lend it to you මම ඒක ඔයාට දෙන්නම්. බලන්නේ හැදෙන විදිය. I will lend you මම ඔයාට ඉදිරියේදී දෙන්නම්. අනාගත වාක්‍යයක් මේක. I will lend will එක දාපුම අනාගතයේදී දෙන්නම් කියන එක. ඉදිරියේදී හෙට හරි අනිද්දා හරි සමහරලාට කියවලා ඉවර වෙන්න සුමානයක් ගියොත් ලබන සුමානේ හරි එහෙම. I will lend මම ඒක ඔයාට දෙන්නම්. it ඒක to you ඔයාට. I will lend it to you මම ඒක ඔයාට දෙන්නම්. when I have finished it බලන්න I have finished it කියන්නේ මම ඒක කියවලා ඉවර කරනවා. මෙතන finished කියන්නේ past participle එක. I have finished මම ඒක කියවලා ඉවර වුණාම කියන එක. I have finished it. when දාන්නේ ඒක ඉවර විටදී අවසන් කළ විටදී කියන එක. when I have finished it මම ඒක අවසන් කළ විටදී I will lend it to you මම ඔයාට ඒක දෙන්නම්. එහෙමයි. ඒකත් ලස්සන පැටර්න් එකක්. ඒක හොඳට ඉගෙන ගන්න. I will lend it to you when I have finished it මම ඒක කියවලා අවසන් කළ විට ඔයාට දෙන්නම්. අනාගතයේදී සමහරලාට හෙට වෙන්න පුළුවන් අනිද්දා වෙන්න පුළුවන්. කවදා හරි අර පොත කියවලා ඉවර වුණාම තමයි ඒක දෙන්නේ. හොඳයි. ඒ ටික තමයි අපි අද කතා කළේ. ගොඩාක් වැදගත් වාක්‍ය ටිකක් දුවේ පුතේ. මේ වගේ වාක්‍ය ගොඩාක් හදන්න පුළුවන්. මේ ටික යෙදෙන විදිහ හොඳට ඉගෙන ගන්න. හරිම ඉන්ටරෙස්ටිං වාක්‍ය ටිකක්. මේ ටික හොඳට ඉගෙන ගන්න. යෙදෙන විදිහ තමයි අපි තේරුම් ගන්න ඕන. තව ඒ වගේ සිමිල වාක්‍ය හදන්න, ඒවට සමාන වාක්‍ය හදන්න. ඔගොල්ලෝ මගේ YouTube channel එකට අලුතෙන් ඇවිල්ලා ඉන්නවා නම් සියලුම දෙනාම subscribe කරන්න. තව ඔයගොල්ලන්ගේ යාළුවන්ට share කරන්න. හොඳයි එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනට හමු යමු. සියලුම දෙනාට goodbye කියනවා. ත්‍රිවන් සරණයි.